EBCD IC වලින් විභාගයට ගණන් එන්නේ නැහැ. එතකොට ආයෙ අර ඉස්සර එන ඉගෙන ගන්න ඕනේ අපිට. නේ ඕනේ නැහැ. දාලා දාන්න වැඩි. නෑ එහෙම බෑ. EBCD IC කියන්නේ කොයි වගේද මොන වගේ එකක්ද? ඒකෙන් ඇයි ගණන් දෙන්න බැරි? කියන එක ගැන චුට්ටක් කියන්න එපා. කියන එක ගැන චුට්ටක් කියන්න. මේකයි ඈ. તો ඔයාලට මම EBCD IC වගුවක් පෙන්නන්නම්. වගුව කොයි වගේද කියලා. එතකොට තේරෙයි. කොහොමද කියලා. මේක ඇවිල්ලා ASCII. ඔන්න EBCD IC වගුව මෙන්න මේ වගේ එකක්. මේ වගේ එකක් අපි ගමු. මේක ඔයාලට පේනවා මේ සාමාන්‍ය EBCD IC වල දැන් අපි ASCII වල 7 bits නේ පාවිච්චි කරේ to represent characters bit 7ක් පාවිච්චි කරා. EBCD IC වල bit 8ක් පාවිච්චි කරනවා. bit 8ක් පාවිච්චි කරනවා නම් 2 to the power 8. දෙකේ 8 වෙනි බලය. දෙකේ 8 වෙනි බලය කීයද ලැබෙන්නේ? 256ක්. Using EBCD IC we can represent 256 characters. දැන් ASCII වලින් using 7 bits bit 7යි පාවිච්චි කරන්න පුළුවන්. දෙකේ 7 වෙනි බලය 2 to the power 7 it can represent 128 characters. 128ක් characters නිරූපණය කරන්න පුළුවන්. right හරි. එහෙනම් ඔයාලට තේරෙනවා මේකේ මෙහෙමයි මේකේ ඔක්කොම මං හිතන්නේ ඔක්කොම තියෙනවා. හිතන්න 255 වෙනි ස්ථානයට එනකන් තියෙනවා. මොකද ඔයාලා නම්බරින් කරද්දි බිංදුවෙන් පටන් ගන්නෙ. බිංදුව මේ තියෙන්නේ. මෙන්න මෙතන මම මවුස් එක පෙන්වන තැන පේනවා ඇතිනේ. right මේ බිංදුව. බිංදුව 1 2 3 4 ඔහොම ගිහිල්ලා ස්ථාන 256ක් නේ ළමයි. අවසන් වෙන්න ඕනේ 255න් ඈ. ඇයි? බිංදුවේ සිට 255 දක්වා 256ක් ස්ථාන තියෙනවා. ASCII වලත් එහෙම තමයි. බිංදුවේ ඉඳන් 127 දක්වා ස්ථාන 128ක් රිප්‍රසන්ට් කරන්න පුළුවන්. බිංදුවේ සිට 127 දක්වා 0 to 127 ඈ. හරි මේකේ බලන්නකෝ කැපිටල් A. කැපිටල් A කෝ ළමයි? කැපිටල් A මේ වෙන මොනවාද ලැන්ග්වේජ් එකක සිම්බල්ස් ඈ. A නෙමෙයි. capital A oh right මේ simple ලකුණු simple A right මේන් තියෙනවා capital A මෙන්න තියෙනවා capital A තවත් zoom කරන්න ඕනද තව zoom right හරි මේ තියෙනවානේ මේන් තියෙනවා 193 decimal value එක අර අපි ASCII වල capital A වල decimal value එක 65 EBCD IC වල capital A වල decimal value එක 193 193. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔන්න ප්‍රශ්නේ අඳුරගන්න. මේකේ ප්‍රශ්නේ තමයි capital A capital B capital C ලස්සනට increase වෙවි යනවා මේ 193 capital B කියන්නේ 194 capital C කියන්නේ 195 196 ඔහොම ලස්සනට යනවා. එක පාරට capital I 200 එකක් හරි ඊට පස්සේ capital IJ නේ IJ හැබැයි J අකුර 209 I අකුර 201 හරිනම් 202 වෙන්න ඕනේ 202 වෙන්න ඕනේ J I වලට පස්සේනේ J හැබැයි J අකුර 209 අන්න ඒ වගේ පිළිවෙලක් නැති ප්‍රශ්නයක් තියෙනවා එතකොට capital J to capital R 217 ඊට පස්සේ R S නේ එන්න ඕනේ S අකුර අහන්න නම් 218 වෙන්න එපා ඒ කියන්නේ 218 වෙන්න එපා හැබැයි S අකුර මොකද්ද? කැපිටල් S අකුර 226. කිසි පිළිවෙලක් නැහැ. ඒක නිසා තමයි විභාගයට ප්‍රශ්න අහන්න බැරි. දැන් අරගෙන එහෙම නෙවෙයි කැපිටල් A වලින් පටන් ගත්තොත් කැපිටල් Z දක්වා ඕඩර් එකට යන්නේ. සිම්පල් A වලින් පටන් ගත්තොත් සිම්පල් Z දක්වා ඕඩර් එකට යන්නේ. මේකේ තනින් තන කැඩෙනවා. සිම්පල් A to සිම්පල් I එක දිගට තියෙනවා. කැපිටල් A to කැපිටල් I එක දිගට තියෙනවා. හැබැයි එකපාරට පොඩි දුරක් ගිහිල්ලා තමයි කැපිටල් J ස්ටාර්ට් වෙන්නේ. එහෙනම් ඔයාලට තේරෙනවා විභාගයට ප්‍රශ්න අහන්න බැරි ඇයි සමහරට. ඒක නිසා EBCD IC වල ඇහුවත් හැබැයි බය වෙන්න එපා. මොකද්ද කරන්න තියෙනවද? ඇහුවොත් ඕනනම් AB රිප්‍රසන්ට් කරන්න කියයි ASCII වලින්. මේ EBCD IC වලින්. බැරි නෑ ඇයි? capital A වල value එක 193 කියලා ඒගොල්ලෝ දෙයි. එතකොට ඒක මොකකින් ගන්නද? ඒක bit 8කින් නිරූපණය කරන්න. bit 8කින් රිප්‍රසන්ට් කරන්න. capital B දැන් AB නිරූපණය කරන්න කිව්වොත් පුළුවන් නේ. 194 හැබැයි bit 8කින් represent කරන්න bit 8ක් එතකොට ඔන්න AB represent කරන්න කිව්වොත් ඒගොල්ලෝ decimal values ටික දුන්නොත් මට නිකන් binary කරලා bit 8කින් represent කරන්න විතරයි තියෙන්නේ අර එක දිගට නැති නිසා ප්‍රශ්න අහන්න ප්‍රතිශතය අඩුවක් තියෙනවා හැබැයි එක ළඟ අකුරු වලින් අහන්න පුළුවන් අමාරු නෑ මෙතෙක් කල් අහලත් නෑ මම හිතනවා අහන්න එකකුත් නැති වෙයි අහනවා නම් ASCII තමයි බොහෝ විට යන්නේ හැබැයි මම ඔයාලට concept එක දීලා තියන්න ඕනේ බැරි වෙලාවත් අහුවොත් මොකක්ද අපි හිතමු no කියන වචනය no yes no නේ no කියන වචනය EBCD IC වලින් ලියන්න කියලා කිව්වොත්
ඔයාලට දෙන්න ඕනේ දුන්නොත් කොහමද? මම නිකන් කියන්නම් ඕකටත් ඈ. පොඩ්ඩක් ඉන්නකෝ. n අකුර 213 නම් ASCII වල O අකුරක් දෙකම දෙයි ඒගොල්ලෝ එතකොට ඈ. දෙකම දෙයි. කැපිටල් N වල මොකද්ද? කැපිටල් O වල මොකද්ද කියලා. මොකද අනුපිළිවෙල ළමයිගේ ඔළුවේ නැහැනේ. ඒක නිසා capital N is 230 ද 40 ද බලන්න තිබුණා කියමුකෝ 230 තිබුණා නම් ඊට පස්සේ capital N 240 එහෙමද? එහෙම දුන්නොත් ඒ n අකුර ඩෙසිමල් කරන්න හැබැයි bit 8 ෙන් represent කරන්න. bit 7 bit 7 නෙමෙයි. 7 ASCII වලට ඈ. හරි. එහෙනම් මම මේක මකනවා. යුනිකෝඩ් ගැන චුට්ටක් කියවනම් අපිට කතාව අවසන් නේ. right. එහෙනම් ABCD IC වල ගණන් දෙන්නේ නැති හේතුව ගොඩක් වෙලාවට අන්න ඒ වගේ අනුපිළිවෙලේ ප්‍රශ්නයක් තියෙන නිසා එක ළඟ තියෙන අකුරු වලින් දෙනවා නම් බොහෝ විට අකුරු දෙකම දෙයි. ඔන්න සාරාංශය ටක් ගාලා ඔයාලා ලියා ගන්න. මේ දාගන්න. අර මම ලියපු සාරාංශය භාගයට නතර කරානේ BCD වල අපි කැරක්ටර් එකක් රිප්‍රසන්ට් කරන්න බිට්ස් 4ක් පාවිච්චි කරනවා. ඒක නිසා ඔන්න 16 ඊළඟට ASCII වල අපි පාවිච්චි කරා බිට්ස් 7ක් පාවිච්චි කරා 2 to the power 7 කියද්ද 128 characters on a short note එක characters 128යි එතකොට අපි මේක රිප්‍රසන්ට් කරනකොට බිංදුවේ සිට 127 දක්වා last character එක 127 හරිද ඊළඟට EBCD IC extended binary coded decimal interchange code ඔන්න ඔයගේ දිග වචනයක් මේක right හරි bit 7ක් නේ 76 නෙමෙයි BB right එතකොට මේක තියෙන්නේ bit 8ක් ඒකයි වෙනස එක bit එකක් වැඩි එතකොට 2 to the power 8 256 characters අර ASCII වලට වඩා වැඩි ඕගොල්ලෝ දන්නවද keyboard එකේ තියෙන අකුරු වලට අමතරව තව මොනතරම් අකුරු symbols ඕගොල්ලෝ දන්නවද emojis දන්නවනේ emojis දන්නේ නැති අය කවුද කියන්නේ එහෙනම් ඇඳලා නිකන් මේ ඔයගේ පොඩි symbols තියෙන ඕවටත් representations තියෙනවා ASCII ප්‍රමාණවත් නැහැ එහෙම ගත්තොත් ඇයි ඔයාලා capital ඉංග්‍රීසි අකුරු විතරක් නෙමෙයිනේ ඇයි ළමයි සිංහල අකුරු ඇයි ළමයි තමිල් මම තමිල් ලියන්න දන්නේ එතකොට ඉංග්‍රීසි අකුරු ජපාන් අකුරු දන්නේ නැහැ කොහමද ජපාන් අකුරු තියෙනොත් නේ ලෝකේ මොනතරම් භාෂා තියෙනවා ඔය හැම භාෂාවක්ම සපෝට් කරා සහාය දෙන්න. ඒ හැම භාෂාවකටම අපේ කම්පියුටර්ස් දැන් සහාය දෙනවා. ඉස්සර ඇමරිකාවේ විතර කියමු. ඉස්සර ඇමරිකාවේ ඉංග්‍රීසි නම් ඉංග්‍රීසි විතරයි UK යුරෝපියන් කන්ට්‍රීස් වල ඉංග්‍රීසි පාවිච්චි කරන ඕන රටකට කම්පියුටර්ස් ඕකේ. හැබැයි පස්සේ මේක මුළු ලෝකෙම ඉන්ටර්නෙට් පාවිච්චි කරන මුළු ලෝකෙටම කම්පියුටර්ස් ඕනේ මුළු ලෝකෙටම තමුන්ගේ ලැන්ග්වේජ් එකෙන් වැඩ කරන්න පුළුවන් කම්පියුටර් එකක් ඕනේ. දැන් අපි උනත් කම්පියුටර් එකේ සිංහල ටයිප් කරනවා. right එතකොට සිංහල යූස් කරන්න පුළුවන් ඔයාලා තමිල් නම් තමිල් යූස් කරන්න පුළුවන් ඔයාලගේ ලැන්ග්වේජස් එක ලැන්ග්වේජස් පාවිච්චි කරනවා නම් ඒ ලැන්ග්වේජස් ඔයාගේ කම්පියුටර් එකේ ටයිප් සෙටින් එක ටයිප් කරලා සේව් කරන්න ඔයාගේ අවශ්‍යතාව තියෙනවා ඉතින් මේක දැන් ග්ලෝබල් රික්වයර්මන්ට් එක මුළු ලෝකෙම අවශ්‍යතාවයක් ඒක නිසා අපිට ASCII බෑ ASCII විතරක් ප්‍රමාණවත් ASCII වලින් පුළුවන් English letters සහ symbols numbers represent කරන්න විතරයි දැන් ඔයගොල්ලෝ keyboard එකේ දකින්න දේවල් එච්චරමයි ඊට පිටින් අකුරු වෙනත් භාෂාවන් නිරූපණය කරන්න බෑ. EBCD වල IC වලුත් එහෙමයි. නිසා දැන් අපිට යන්න වෙනවා. දැන් මේකේ numbers විතරයි. මේකේ ඉංග්‍රීසි අකුරු හෝඩිය සහ අනිකුත් ඔය symbols ඔය keyboard එකේ දකින්න දේවල් ඔක්කොම. EBCD IC පොඩි වෙනසක් තියෙන bit එකක මහ ලොකු වෙනසක් නෑ. නමුත් ඒකේ එහෙම තමයි. Unicode කියලා එකක් ලෝකෙට එනවා. ඔයගොල්ලෝ කවුරුත් අහලා තියෙනවා. Unicode අහලා ඇති. right ඔය සිංහලද ඉංග්‍රීසිද ඕන භාෂාවක් අපිට නිරූපණය කරන්න තමයි යුනිකෝඩ් කියන එක ඉන්නේ 2002 විතර ඔයාලා දන්නවා Windows XP මගේ වීඩියෝ එකක් ඇති YouTube එකේ Windows ගැන වෙනම හඳුන්වලා දීපු එකක් ඕගොල්ලෝ බලලා තියෙනවද දන්නේ නැහැ ඒක බලන්න ඒක එච්චර අමාරු නෑ මේ කාටත් තේරෙන විදිහට මම ඒක දාලා තියෙනවා Windows එක මේ මෙහෙයුම් පද්ධති ගැන මෙහෙයුම් පද්ධති පාඩම එනකම් ඉන්න ඕනේ නැහැ පස්වෙනි පාඩමේ ඒකට උදව් වෙන විදිහට මම දාලා තියෙනවා. නමුත් ඔයාලට තේරෙයි. බය වෙන්න එපා. බලන්න. Windows ඔය XP කියලා එකක් ආවනේ. එතකන් සිංහල සපෝට් කරේ නැහැ. කම්පියුටර් එකේ සිංහල සපෝට් කරේ නැහැ. වර්ෂ අවුරුදු 2002 න් පස්සේ එනවා මේ වගේ මෙහෙයුම් පද්ධතියක් ඒකෙත් සිංහල සපෝට් නැහැ. හැබැයි ඊට පස්සේ ඒගොල්ලෝ තේරුම් ගන්නවා 2002 න් 3 න් පස්සේ ඉන්ටර්නෙට් එක කියන එක පොඩි ට්‍රෙන්ඩ් එක ඉන්ටර්නෙට් කියන එක පාවිච්චි කරනවා ඒක ලෝකෙම. නේ. අන්න එනවා Windows operating system එකේ නේ Unicode කියලා වෙනම පැකේජ් එකක්. පැකේජ් එකක් ඒගොල්ලෝ ආගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්න වෙනම ඉන්ටර්නෙට් එකකින් ගිහලා ඩවුන්ලෝඩ් කරලා ගන්න.
ඒක Unicode package එකක්. මොකද මෙහෙම පද්ධතිය නෑ. දැන් ඕගොල්ලෝ පාවිච්චි කරන්නේ Windows 10, Windows 8 එහෙමනේ. අහලා තියෙනවනේ මේවා. Windows 10, Windows 8 ඕවනේ. ඒවල මොනවද? ඒවල Unicode already තියෙනවා. දැන් ඉතින් ලෝකේ 2028 නේ අපි ඉන්නේ. ඒක 2002 වගේ සිංහල සපෝට් කරන්න වෙනත් භාෂා සපෝට් කරන්න සහයක් තිබුණේ නැහැ. ඒ මෙහෙයුම් පද්ධතියට අපි වෙනම පැකේජ් එකක් හැටියට තමයි Unicode coding system එක ඉන්ස්ටෝල් කරන්නේ. ඉන්ස්ටෝල් කරාන් පස්සේ අන්න සිංහලෙන් වෙබ්සයිට්ස් කියවන්න පුළුවන් නැත්නම් කොටු පෙන්නන්නේ. සිංහල අකුර වෙනුවට කොටුවක් පෙන්නන්නේ. ඕගොල්ලෝ දැකලා ඇති සිංහල හරියට කන්ෆිගර් වෙලා තිබුණ නැත්නම් වගේ මෙහෙයුම් පද්ධතියෙන් කියවන්න බැරි නම් අකුර වෙනුවට කොටුවක් තමයි වෙන්නේ. එතකොට කොටුව පෙන්නන්න නැතුව අකුරු නිවැරදි අකුරුම පෙන්නන්න ඕන නම් ඔයාලට Unicode පැකේජ් එක කම්පියුටර් එකේ තියෙනවා. ඉස්සර වෙනම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා දැන් නම් කොහොමද ඔපරේටින් සිස්ටම් වල තියෙනවා. දැන් ඔයා අමුතුවෙන් සිංහල ඉන්ස්ටෝල් කරනවා කියලා එකක් කරන්නේ නැහැ. සිංහල ඉන්ස්ටෝල් කරනවා කියලා තමයි ඉස්සරහේ කියන්නේ. ඉස්සර කියන්නේ මේ සිංහල ඉන්ස්ටෝල් කරගන්න. සිංහල නෙමෙයි Unicode. සිංහල විතරක් නෙමෙයි ඕනම ලැන්ග්වේජ් එකකට සපෝට් එක දෙන්න. සිංහල ඉන්ස්ටෝල් කරනවා නෙමෙයි ඒක. මේකට බිට්ස් යොදා ගන්න. ඇයි? ලෝකේ භාෂා ටික එකතු කරගත්තොත් සිංහල හෝඩිය මම හිතන්නේ අපුරු 56ට වඩා තියෙනවා නේද? එතකොට චීන හෝඩිය ඊට හපක්. සමහර ජපන් හෝඩි ඔය ඔක්කොම හෝඩි ටික ගත්තොත් එහෙම 8 bit 7 bit මදි. ඔන්න දෙනවා බේසික් version එක 16 bits 16ක් use කරන්න දෙනවා. පළවෙනි version එක ඊට පස්සේ මේකේ එන්න වැඩි වෙනවා. bits ගන්න. right? Unicode වලින් bits 16ක් කියලා කියන්නේ 2 to the power 16 65636 characters. මගේ අපි මදනේ 536 බලන්නකො 2 to the power 16 අර 6530 හරි මේ තරම් characters ප්‍රමාණයක් represent කරන්න පුළුවන් using Unicode හරි නේද right එතකොට මට දැන් Unicode වල තව පොඩි දේවල් ටිකක් විශේෂයෙන් කියන්න ඕනේ මට හදිසියෙන් එක මේව කරන්න බෑ හරි දැන් ටිකක් කමක් නෑ ඒක නිසා මේ දැන් ඔය කොච්චර කිව්වත් මම දන්නේ නැහැ කී දෙනෙක් ටික අහුම්කම් දෙයිද අහන්නේ මේක මොනවද කියන ප්‍රශ්න පොඩි සැකයක් බයක් මට තියෙනවා මට හදිසියෙන් පෙන්නන්නත් බෑ අලුත් පාඩමක් ලබන සතියේ බොහොම ෆ්‍රෙෂ් පිට පටන් ගන්නයි තියෙන්නේ අර මට Unicode පෙන්වන්න උවමනාවක් තියෙනවා ඕනම් මම ඒක පෙන්නන්නම් ස්ක්‍රීන් ෂෙයාර් එකක් දාමු Unicode වල ඔය කේත කොයි වගේද කෝඩ්ස් කොයි වගේද කියන එක එතකොට අපි ගත්තොත් ඉන්න right මෙන්න මෙතන තියෙනවා Unicode right මේ වෙන symbols විවිධ symbols වලට ඔයගේ Unicode වලින් ඇති තරම් දැන් මේ අලුත් versions එක ඒවා ඔයගේ මම ඔයාලට පුළුවන් Unicode වල කොහොමද coding system එක තියෙන්නේ කියලා මේක එක තියෙන අලුත් වෙච්ච එක මේ තියෙන new version Unicode 12.0 1.0 ඉඳන් 12.0 වෙනකම් වර්තමානයේ අප්ඩේට් වෙලා මම හිතන්නේ 13 උත් ඇවිල්ලා ඇති ඒ වගේ විවිධ සංකේත විවිධ භාෂා හැම මේ වගේ විවිධ සංකේත වලට පවා Unicode coding system එක support කරනවා right ඒකට තමයි Unicode ඇවිල්ලා තියෙන්නේ හරි අපි Unicode ගැන සමින මේ වගුව දාගන්න අපි ඊට පස්සේ තුටක් ලබන සතියේ summary එකක් ගන්නවානේ සාරාංශයක් ඒ සාරාංශෙදි මම Unicode ගැන ආයෙ මතක් කරන්නේ මේක ටග් දාලා පිටපත් කරගන්න මොනවද කරගන්න